තෙරුවන් සරණයි. මම මීට පෙර යම් කිසි ශක්තියක් පිළිබඳ, ඒ කියන්නේ යම් කිසි අපිට නොතේරෙන ශක්තියක් පිළිබඳ හඳපට මම හිතන්නේ දෙකක් විතර දැම්මා. ටිකක් පැහැදිලි කරා ඒ පින්නකින් සිදුවෙන ඒ ශක්තිය පිළිබඳ. නමුත් සමහර අයට ඒක හේතුඵල දහමක්ද, ඉබේ ක්‍රියාත්මක වන ශක්තියක්ද කියලා ගැටලු තියෙනවා. ඒක ටිකක් මම විස්තර කරන්න ගියේ නැහැ, මම හඬපටිකින් දෙන්නම් කියලා තුන. ඒ වගේම අහනවා බුදු කෙනෙක් ලෝකෙට 15 වෙනි තව කෙනෙක්ගේ ඉල්ලීමක් නිසාද. මම මේක ගැන නම් ගොඩක් ඉස්සර දාලා තිනවා. බුදු කෙනෙක් 15 වෙනවා කියලා විශේෂයෙන් දාලා නැහැ. ඒ කියන්නේ ඒ සමහර අය කියනවා ධර්මයේ විසින්, ධර්මයේ තුල සිටින්නාම ධර්මයේ විසින් ආරක්ෂා කරනවාද කියන දෙයක් එහෙම අපේ විවාහරේ තියෙනවා. ඒක ගැන ඉතින් කතා දෙකක් නෑ. ඒක එහෙම තමයි, දහම තුල සිටින්න දහම විසින් ආරක්ෂා කරනවා කියන්නේ තිසරණ විසින් ආරක්ෂා කරනවා, ඒ පිට ලැබෙනවා. ඒක ඉතින් කාටවත් තේරුම් ගන්න ලේසි. නමුත් මේකට තව මම ඇඩ් කරනවා මේ හඬපටියට. දැන් බුදුරජාණන් වහන්සේට විශේෂ හැකියාවක් තියෙනවා යම් කිසි ආකාරයකට ධර්මයේ දේශනා කරන්න. මම ඒ ගැන අවසානයේ පැහැදිලි කරන්නම්. පළවෙනි දේ, බුදු කෙනෙක් ලෝකෙට 15 වෙනි කවුරු හරි ඉල්ලීමක් කරලාද? කිසි කෙනෙක් නැහැ. එහෙනම් බුදු කෙනෙක් 15 කරවන්න කියලා ඉල්ලන්නේ කවුද? අපිමයි. අපිමයි. ඒ කියන්නේ තණ්හාව හදාගෙන තියන්නේ අපිමයි. ඒ තණ්හාව අපිම හදාගත්ත මේ චක්‍රය තුල, අවිද්‍යාව නිසා හදාගත්ත චක්‍රය තුල දුක කෙලවකර කරන්න බුදු කෙනෙක් 15 වෙන්න කියලා ඉල්ලීම කරලා තියෙනෙත් අපි අපිම දුක් විඳින ගමන්, දුක් විඳින ගමන් අනින් දුකේ නිදහස් වෙන්න ඕන කියන ඉල්ලීම කරලා තියෙන්නේ අපි අපිමයි. එතකොට මේ අපි විසින් කරන ලද ඉල්ලීමක ප්‍රතිඵලයකින් තමයි බුදු කෙනෙක් ලෝකයට 15 වෙලා දුක පිළිබඳ අපිට දේශනාව කරන්නේ. එහෙනම් කවුද මේවා කරලා තියෙන්නේ? අපිමයි. තණ්හාව තුල ජීවත් වෙන අපිට දුක නොතේරෙන නිසා අවිද්‍යාව ගොඩ නැගෙනවා. ඒ අවිද්‍යාව තුල අපි දුක් විඳිනකොට කියනවා, අනේ කවුරු හරි මේ දුකෙන් ගලවනවා නම්, අනේ මේ කවුරු හරි මේ දුකෙන් ගලවනවා නම්. මම මේ කතා කරන්නේ අපිට තියෙන මේ පහසු දුක නෙමෙයි. සමහර මිනිස්සු හිතන්න මේ ලෝකයේ අධික ලෙස දුක් විඳිනවා. අපි අපාය ගැන පැත්තකට දාමු, සතර අපාය ගැන. මේ මනුස්ස ලෝකේම මිනිස්සෙක් වෙලා ඉපදිලා ඉන්න ගමන් අධික ලෙස මිනිස්සු දුක් විඳිනවා. සත්තුන්ට අධික වදහිංසා දෙනවා. ඒ සෑම සිතක් තුළම ඉල්ලීමක් තියෙනවා, අනේ මේ දුකෙන් නිදහස් වෙන්නේ කොහොමද කියන දේ. අපිට තියෙන පොඩි පොඩි දුකවලනේ, සල්ලි නැති දුකවල. ලෝන් එක ගෙවා ගන්න බෑ, කාර් පේමන්ට් එක ගෙවා ගන්න බෑ. අරයා තරහ වුණා, මෙයා තරහ වුණා, උදව් කරපු මිනිහා තරහ වුණා. අපිට තියෙන පොඩි දේවල් බලන්න. මේ ලෝකේ සදාකල් ලෙඩ වෙච්ච මිනිස්සු, සදාකල් අංග වෙච්ච මිනිස්සු, ඒ තුනත් සමහර අයගේ ජීවිතේ, ලද ජීවිතේ එදා වෙලත් නෑ. මම මේ ගැනත් කියලා දීලා තියෙනවා හඬපටි. මම හිතන එක දැම්මද කියලා මට මතක නෑ, මම අප්ලෝඩ් කරන්න. මම මේ කියන දුක තුල සියලු මිනිසුන්ගේ අඳුනාව තියෙන්නේ සිත සිත තුලින්ම තියෙනවා. කටිනුත් කියනවා, හෝ ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ ජාති දුක්ඛ කියන ජරා මරණ ව්‍යාධි දුක තියෙන මිනිස්සු හැම, මේක ලොකු වචන ටිකක් තියෙන ලෝකේ සබ්සෙට් ඇතුළට ගියහම ජාති කියන්නේ දුක වෙන්නේ කොහොමද? අංග විකල නමේ කූපදීනවා, ඩිෆේමේ කියන්නේ හරියට මන්ද බුද්ධික නම් ඒ ෆැමිලි එක මං කියලා දීලා තිනවා. ඒක යහඳ පැටි අන්න දුක. අපි හිතමු අපේ ජාතිය දුක විතරක් කියලා. තමන්ගේ අපමංගේ කුත් වෙලා ඉන්න පුද්ගලයෝ අංග විකලයි, බොහෝ ලෙඩ රෝග සහිතයි. ඒක දුකක් ඔබට. අපි ප්‍රිය පුද්ගලයෝ දුකෙන් ඉන්නවා, ඒකත් ඔබට දුකක්. එතකොට මේ සෑම තැනකදීම ඒ අයගේ පොදු ඉල්ලීම, කවුරු හරි කෙනෙක් ඇවිල්ලා අපිව දුකින් නිදහස් කළොත් කියන එකට නගන හඬ ලෝකයේ දෙදරුම් කනෝ, සියලු ලෝක දෙදරුම් කනෝ. මේ මහත්ය ආගෙන ඉන්න ඇති මන් දාන එක මෙයාට පටිය ඇහි කියලා හිතෙනවා. සියලු ලෝකවලට දෙදරුම් කනෝ, දෙදරුම් කාලක් කරන ඉල්ලීම, අනේ අපිව දුකින් නිදහස් කරගන්න, අනේ අපිව
මේ සංසාර දුකෙන් නිදහස් කරගන්න අවසානයේ තියෙන්නේ මොකක්ද? ජාති ජරා මරණ ව්‍යාධි කියන ජාති ජරා ව්‍යාධි මරණ කියන දුක වල සබ්සෙට් වලින් මේ සුඛය ගන්න කියන දේ බුදු කෙනෙක් ලෝකයට පහළ වෙලා නැවත දෙදුරුම් කාමක් කරනවා. දෙදුරුම් කෑමක් මුළු තුන් ලෝක ධාතුම දෙදරනවා කියලා කියන්නේ ඒකයි. දෙදුරුම් කෑමක් කරනවා, නැවත අනිත් පැත්තට ප්‍රතිඋපකාරය ප්‍රතිවචනයක් අපිට ලැබෙනවා බුදු කෙනෙක් ලෝකේ පහළ වෙලා. බුදු කෙනෙක් ලෝකේ පහළ වුණා, පොළොව කම්පණය වුණා. ඒ කම්පණය දැනගත්ත සමහර අය පුක්කුසාති වගේ අය, සමහර රජවරු, සමහර රාජකුමාරවරු මම මේ දහම අහලා තියෙනවා සංසාරේ. ඒගොල්ලොන්ට ඒ කැළඹීම වෙනස් විදියකට ඇහෙන. කනට වෙනස් විදියකට ඇහෙන. ඒ අය සමහර අය මහාන වෙලාම ඉනවා. බුදුහාමුදුරු ඉපදුනා, බුදු කෙනෙක් පහළ වුණා කියන්නේ. ඒ කියන්නේ දුක කෙලවර කරන්න, සසර දුක කෙලවර කරන්න බුදු කෙනෙක් පහළ වුණා. ලස්සනයි බුද්ධ දේශනාව, හරියට තේරුම් ගත්තොත් මා විවේචනය කරන්න පුළුවන් ඔබට. පහසු විවේචනය කරන්න, ප්‍රඥාවන්තින් මේ ධර්ම තේරුම් ගන්න. එතකොට ඕවා පොතේ තියෙනවනේ. අන්නට තුන් ලෝක ධාතුම ධාතු කියලා විස්තර කරනවා අභිධර්ම ධාතු විස්තරය තුළ. සියලු ධාතු කම්පණය වෙනවා බුදු කෙනෙක් පහළ වෙනකොට. බුදු කෙනෙක් පහළ වුණේ අපිම ඉල්ලලා අපේ දුක කෙලවර කරන්න. ඊට පස්සේ අද්භූත බලවේගයක් ගැන කතා කරනවා මම. ඒක කිව්වා මේ ලෞකික පිනක් කරන අයට. මේ අද්භූතයෙන් ඒ කියන්නේ යම් කිසි අදුෂ්‍යමාන බලවේගයක් ක්‍රියාත්මක වෙනවා. ආරණ මහන්සියලාට සමහර වෙලාවට ඒ අදුෂ්‍යමාන බලවේගයේ ප්‍රයෝජනය ලැබෙනවා. නොසිතපු දේවල් වෙලා තියෙනවා. ඒක මම පැහැදිලි කරලා ඉස්සල්ලා හඳ පටියක් දැම්මා. ඒවා හේතුඵල ධමයක් කියන තැනින් බැහැර වූ අයටත් සිද්ධ වෙනවා. ඒ කියන්නේ හේතුඵලයි සංකතයි පටිච්චසමුප්පන්නයි කියන ධමයෙන් බැහැර වූ අයටත් ඒකේ ප්‍රතිඵල අත්විඳින්න පුළුවන්. ලෞකික අයටත් ඒකේ ප්‍රතිඵල අත්විඳින්න පුළුවන්. මම ඒක ගැන හඳ පටියක් දැම්මා. ඒක මම හිතන්නේ අප්ලෝඩ් කරේ නෑ තාම YouTube එකට. ඒක නිසා මේ ධම මම හිතන්නේ මේ කෙටි හඳ පටිය තුළ බොහෝ කර්ම වලට පැහැදිලි විස්තරයක් ලැබී මම කියලා තියෙනවා. කර්ම සහ විපාක කියන දේවල් කවුරුත් කරපු දේවල් නෙමෙයි, අපි අපිම හදාගත්ත දේවල්. අපි අපිම වැඩිම කරලා, වැඩිම හොඳ දේවල් කරලා, හොඳ දේවල් වලට වැඩිම විපාක, හොඳම විපාක බලාපොරොත්තු වෙනවා. නරක දේවල් කරලා නරකක් ලැබෙන්නපා කියලා අපි ඒක ප්‍රතික්ෂේප කිරීමෙන් අපි හදාගත්ත දෙයක්මයි ඔය කර්ම විපාක කියන චක්‍රයත්. ඒකත් එහෙම තමයි. එතකොට මේ ලෝකයේ සියලු දේවල් කියන්නේ හුඟක් කියලාට ඔය අවිද්‍යාව තුළින් චිත්ත නියාමයේ සහ කර්ම නියාමයේ කියන දේ අපි අපිම සිත් වලින් හදාගත්ත දේවල්. ඒ අනිත් ඒවා භෞතික ක්‍රියාවලියකට අහු වෙනවා. අනිත් ඒවා මම හිතනවා ඒක පැහැදිලි නම් මම තව මාතෘකාව චූටි කොටසක් ඇඩ් කරා. ඒක තමයි බුදු කෙනෙකුට යමෙක්ගේ පින මතුවෙන විදිහට ධර්මයේ දේශනා කරන්නේ. බුදු කෙනෙකුට යමෙක්ව සම්මා දිට්ඨි කරලා මාර්ගඵල ලබවන්න බෑ. ඒක බුදු කෙනෙකුට නෙමෙයි, මේ ලෝකයේ කිසි කෙනෙකුට කරන්න බෑ. තම තමාම සම්මා දිට්ඨි විය යුතු. නම් බුදු කෙනෙක් යම් කිසි කරුණක් දෙයි, අපිට ඒ වැඩි කරන්න බෑ. අපි කියන සමහර කරුණු, ඒ කියන්නේ වචනය හැසිරීම තුළින් සමහර අය වැරදි අවබෝධ ලබලා හිතරි දෙනවා. බුදුරජාණන් වහන්සේලාගේ ධර්ම දේශනා කරනකොට බොහෝ අය පින පැත්තට මතුවෙනවා. සමහර අය ඉන්නවා අපිට වැඩිය හොඳට බර කියන්න පුළුවන්. එයාගේ කිසිම මේ පින පැත්තට බාර කරන්න පුළුවන්, දුක පිළිබඳ තේරුම් ගන්න පුළුවන්, දානීය වර්ධනය කරන්න පුළුවන්, කෙනා කෙනාගේ දක්ෂතාවය වෙනස්. බුදුරජාණන් වහන්සේ පරිපූර්ණයි. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේගේ ධර්ම දේශනාව යම් කිසි කරුණක් අහගෙනකොට ඒ කෙනාගේ පින මතුවෙනවා, පින් කිරීමේ හැකියාව මතුවෙනවා. හැකියාව මතුවෙන ඒ වෙලෙ තේරුම් නැත්තත් රණ්ඩු වුණත් ඒකෙන ඊට පස්සේ සිතන්න පෙළඹෙන එක බුදුවාසීට තියෙන හැකියාව. යම් කිසි කෙනෙක් පාට් එක දාගෙන ආවොත් එහෙම මෙල්ල වෙනවා. සමහරකට මම අර කිව්වා අර කොටස තමයි සම්බන්ධ වෙලා ඒ අයව මෙල්ල කරවන මම අර අදෘශ්‍යමාන බලවේගයක් කිව්වේ. ඒ ඇවිල්ලා මෙල්ල කරලා ඇත්තටම අතපය බැඳා වගේ මෙල්ල වෙනවා. උන්වහන්සේත් එක්ක වාද කරන්න බෑ.
වාදයට දක්ෂයි. උන්වහන්සේ හොඳ ගතිගුණය මම පැහැදිලි කරා. පින මතු වෙන විදිහට ධර්ම දේශනා කරන්න පුළුවන්. ඒ විදිහට වචන හසුරවන්න පුළුවන්. අපිට එහෙම කරන්න බෑ. අපිත් එක්ක මේ සුබන හොඳ දේ කියන්නේ ඒකට තරහ වෙනවා. ඒ වුණාට අපිත් එක්ක අකමැත්ත වර්ධනය කරන කොච්චර හිත හොඳින් ධර්ම දේශනා කරත් ගැටිලු. හොඳ දේ කියන්නේ විවිධ හේතු තියෙනවා මේ මිනිස්සුන්ගේ හිත තුළ අපි කෙරෙහි ගැටීම ඇති කරගන්න. පිනමතු කරගන්න ගැටීම ඇති කරගන්න. මේ සංසාරයේ භයානකකම තේරුම් ඇති මිනිස්සුන්ගේ ස්වභාවය තේරුම් ඇති මිනිස්සුන්ගේ ස්වභාවය විවිධයි. එය අපිත් එක්කම එකතු වෙලා අපිව භවය ඇතුළට අදිනවා. සමහර අය අපිත් එක්ක විරුද්ධ වෙලා උත්සාහයක් දක්වනවා. ඒගොල්ලොන්ගේ සිතේ අකමැත්ත ගොඩනගා ගන්න. අපේ පැත්තේ නම් එහෙම වෙන්නේ අපි මේ ධර්මය දන්නවා. නිසා විනුස්සු ගත්තාම බලනකො ඇඟිලි පහ එක වගේ නෑ කියන කතාව වගේ තමයි විවිධ ස්වරූප වලින් මිනිස්සු වෙනස් වෙනවා. හොඳින් අපි වෙන ටික දවසක් යනකොට තරහ වෙනවා. කම්පණය වෙන්න එපා, කම්පා වෙන්න එපා. මිනිස්සුත් එක්ක මොසු වෙලා හැසිරෙන්න එතකොට ඔබට මේ පුද්ගල ප්‍රඥප්තිය හොඳට තේරෙයි. පුද්ගල ස්වභාවය ඉතාම හොඳින් අනුකම්පාවෙන් දුක දැකලා උදව් කරත් මිනිස්සුන්ගේ ප්‍රතිචාරය අර මනුස්ස ගතිය පීකර කියන සමහර වෙන කියන බලු ගති දිනු කියන එහෙමම හිතන්න එපා. මිනිස්සු හොඳයි. නමුත් මිනිස්සු අර තැනින් තැනට ක්‍රියාවෙන් ක්‍රියාවට හරියට වෙනස් වීමට භාජනය වෙන. ඒ නිසා මිනිස්සු කෙරෙහි සමව හැසිරෙන්න මේ මේ පැත්ත පිළිසිඳු තියාගෙන ඒ කෙරෙහි බලන්න. හොඳ උපකාර කරත් හිත හොඳ හිතකින් උපකාරයක් දෙන්න අත දෑත දිගු කරත් ඒක වැරදියට පේන කට්ටිය ඉන්නවා. එච්චරට කනගාටුයි මේ ලෝකයේ තියෙන මිනිස්සු කියන කට්ටිය. පුද්ගල ස්වභාවය වෙනස්. තිරිසන් සත්තු ගැන කෙසේ කතා කරන්නද? ඒක නිසා මම මේ කිව්ව කරුණ ටික සමහර අයට වැදගත්. ඉතින් සමහර අය ස්වාමීන් වහන්සේලාගේ ධර්මය අහන්නේ මුලා වෙන්න එපා. ධර්මයේ සරණ යන්න, පුද්ගල සරණ යන්න එපා. තෙරුවන් සරණයි.